අයිබෝවන් ශ්‍රී ලංකන් කුසින් channel එකට ඔබව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ පිකල් එකක්. ඒ කියන්නේ අච්චාරුවක් baby jerkin and carrot use කරගෙන අපි හදන්නේ කොහොමද කියලා. අපි එහෙනම් බලමු ඉස්සලම අපි මේකට අවශ්‍ය ද්‍රව්‍ය. මම මෙතන අරගෙන තියෙනවා baby jerkin. ඕගලන්ට මේ baby jerkin සුපර් මාකට් එකේ හොයාගන්න නැත්නම් ඔයගලන්ට ලොකු ජර්කින් එක පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතන බේබි ජර්කින් ග්‍රෑම් 400ක් පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම කැරට් අලයක්. මේ කැරට් අලිය ග්‍රෑම් 100ක්. එතකොට මේ ඔක්කොම ග්‍රෑම් 500ක් වෙනවා. අද මම මේ දෙකෙන් තමයි ඔයගලන්ට අචාර එක හදලා පෙන්නන්න යන්නේ. එහෙනම් අපි බලමු මේකට අවශ්‍ය කුළු බඩු මොනවද කියලා. ඒකට ඕන වෙනවා අබ ඇට තේ හැන්දක්. අපි මේ අචාරයේ තියෙන විශේෂත්වය තමයි මේක සැර අඩුවෙන් හදන්නේ. ඒක නිසා තමයි අපි මේකට අබ ඇට පාවිච්චි කරන්නේ. අපි අනිත් අච්චාරු වලට සාමාන්‍යයෙන් අබ අම්බරලා හරි අබ කුඩුනේ පාවිච්චි කරන්නේ. ඉතින් අපි මේකෙදි අබ ඇට ගන්නවා තේ හැන්දක්. ඒ වගේම අපි මේකට ගම්බිරිස් ඇට පාවිච්චි කරන්නේ. මෙතන මම ගම්බිරිස් ඇට මේස හැන්දක් අරන් තියෙනවා. ඒ වගේම මාදුරුත් මම මේස හැන්දක් අරන් තියෙනවා. ලුණු මේස හැන්දකුත් මම මේ වෙලාවේදී මෙතන අරන් තියෙනවා. හැබැයි ලුණු ඕගලන්ගේ රස අනුව දාගන්න පුළුවන්. ඒ වගේම මෙතන සුදු ලුණු බික් 5ක් 6ක් මම පාවිච්චි කරනවා. මිරිස් කරල් ස්වල්පයකුත් මම අමු මිරිස් කරල්. ඔයගලන්ට ඕන නම් මේකට විවිධ වර්ණයක් දෙන්න. ඔයගලන්ට පුළුවන් මෙතනදී අමුවට තියෙන රතු පාට මිරිස් කරල් පාවිච්චි කරන්න. ඒ වගේම මම මෙතනදී පාවිච්චි කරනවා වතුර කෝප්පයක්. ඒ කියන්නේ මිලිලීටර් 250ක්. ඒ වගේම මෙතන තියෙනවා ඇපල් සයිඩර් විනිගර් විනාකිරි ඇපල් සයිඩර්. ඔයගලන්ට ඇපල් සයිඩර් විනාකිරි නැත්නම් ඔයගලන්ට වෙන ඕනම විනාකිරි જાතියක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මෙතන විනාකිරි කෝප්ප භාගයක් කියන්නේ මිලිලීටර් 125ක්. ඒ වගේම මම මෙතන අරන් තියෙනවා සීනි කෝප්ප 3න් එකක්. දැන් මම ඔයාලට පෙන්වන්න යන්නේ අපි කොහොමද මේ අච්චාරුවට මේ බේබි ජර්කිනුයි කැරටුයි කපාගන්නේ කියලා. මම ඉස්සලාම මේකේ දෙපැත්ත කපාගෙන මේක හොඳට හොදලා පොඩක් වතුර බේරෙන්න තියලා තමයි ගත්තේ. අපි මේ හැම ජර්කින් එකක්ම දෙකට කපා ගමු. ඔයගලන්ට පේනවද මේ විදියට අපි දෙකට කපා ගමු. ඕගලන් මේ විදියට කැමති නැත්නම් ඕගලන්ට බේබි ජර්කින් හම්බුනොත් ඒවා ගෙඩි පිටින් උනත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම මේ විදියට අපේ බේබි ජර්කින් ටික කපාගෙන ඉවරයි. අපි දැන් බලමු කැරට් එක අපි කපාගන්නේ කොහොමද කියලා. මම ඉස්සලාම මේ කැරට් එක දෙකට කපා ගන්නවා. ඊට පස්සේ අපි මේක පෙති කපා ගමු. අපි ටිකක් ලොකුවට තමයි මේකේ පෙති කපා ගන්න ඕනේ. මේ කැරට් අලිය මම 3ට විතර කපා ගන්නවා. දැන් අපි මේ පිකල් එක හදන්න අපිට ඕන ගර්කින් ටිකයි කැරට් ටිකයි කපාගෙන තියෙන්නේ. මම දැන් ඔයගලන්ට පෙන්නන්න යන්නේ අපි ඒකට සුදු ලුණු ටික එකතු කරගන්න විදිය. අපි සුදු ලුණු මෙහෙම දෙකට කපා ගන්නවා. අපි සුදු ලුණු දැම්ම මේකට මිශ්‍ර කරන්නේ නැහැ. මම ඔයගලන්ට පෙන්නන්න අපි ඒක මිශ්‍ර කරන වෙලාව. ඒ වගේම අපේ අමු මිරිස් ටිකත් අපි පොඩ්ඩක් දෙකට පලා ගමු. මේකට ඇත්තටම අමු මිරිස් දාන්න ඕනිමයි කියලා නැහැ. මං ඉතින් අපි ශ්‍රී ලාංකිකයෝ හැටියට ගොඩක් සැරට කන්න කැමතියි. ඒක නිසා අපි මේකට අමු මිරිස් ටිකක් එකතු කරාම මේකට පොඩි ස්පයිසිනස් එකක් එනවා. දැන් මං අමු මිරිස් ටිකයි සුදු ලුණු ටිකත් මේ විදිහට කපාගෙන ඉවරයි. ඒ වගේම අපිට මේ අච්චාරුවට ඕන වෙනවා වීදුරු බෝතලයක්. මම මේක හොඳට සබන් දාලා හොදලා උණු වතුරෙන් තම්බලා මේක හොඳට වේලගෙන තියෙන්නේ. අපි ප්ලාස්ටික් බෝතල් නම් මේකට පාවිච්චි කරන්න බෑ. අනිවාර්යයෙන්ම වීදුරු බෝතලයක් වෙන්න ඕනේ. දැන් අපි ඉස්සෙල්ලාම අපේ පිකල් එකට අවශ්‍ය සෝස් එක හදාගමු. මම ඒකට මැටි ඇතිලියක් භාවිතා කරනවා. මොකද අපි මේකට විනාකිරි භාවිතා කරන නිසා අපි ඉස්සෙල්ලාම වතුර කෝප්පේ මේකට එකතු කරගමු. මේ වෙලාවේ මම දීප මද රස්නෙන් තමයි තියෙන්නේ. ඒත් එක්කම අපි මේකට එකතු කරන්න ඕනේ අපේ විනාකිරි කෝප්ප භාගේ. අපේ සීනි ටික ගම්බිරිස් ඇට ටික මාදුරු ටික ඒ වගේම අබ ඇට ටික දැන් මම මේක පොඩ්ඩක් සීනි ටික දිය වෙනකන් කුඩු ගන්නවා. ඕගලන් ළඟ පොල් කටු හැන්දක් තියෙනවා නම් පොල් කටු හැන්ද භාවිතා කරනවා නම් වඩාත් හොඳයි. මේකට විනාගිරි අපි යොදලා තියෙන නිසා. දැන් අපි මේ
මිශ්‍ර කරගත් සීනි ටික ඔක්කොම අපේ මිශ්‍ර වෙලා තියෙන්නේ. දැන් මම මේකට ලුණු ටික එකතු කරනවා. මේ වෙලාවේ මම ලුණු මේස හැන්දක් එකතු කරනවා. ලුණු මදි නම් අපි තව ලුණු ටිකක් එකතු කරමු. මම දැන් මේකේ ලුණු රස බැලුවා. මට ලුණු ටිකක් මදි. ඒක නිසා මම මේකට තව ලුණු තේ හැඳි භාගයක් එකතු කරනවා. දැන් ඔයගලන්ට පේනවා ඇති අපේ මේ මිශ්‍රණය හොඳට රත් වෙලා තියෙන්නේ. මම දැන් මේ වෙලාවේ මේකට සුදු ලුණු යව මිරිස් ටික එකතු කරනවා. මේ වෙලාව වෙනකොට මගේ සෝස් එක හරියටම දැන් හැදිලා තියෙන්නේ. මේක මම හරියටම ලිපේ තියාගත්ත විනාඩි 1මාරක්. අපි දැන් මේක හදලා ඉවරයි. මම දැන් පෙන්නන්නම් මේක පිකල් එකට මිශ්‍ර කරගන්න විදිය. මේ තියෙන අපි හදාගත්ත මිශ්‍රණය. මේක තාම පොඩ්ඩක් උණුයි. අපි මේක පොඩ්ඩක් නිවාගමු. මේ තියෙන අපි කපාගත්ත ජර්කින් ටිකයි කැරට් ටිකයි මේක නිවුනට පස්සේ මම ඔයගලන්ට පෙන්නන්නම් අපි කොහොමද මේක බෝතලයට එකතු කරගන්නේ. දැන් මේ මිශ්‍රණය මද රස්නෙන් තියෙන්නේ. අපිට දැන් පුළුවන් අපේ පිකල් එක හදාගන්න. මම ඒකට වීදුරු බෝතලයක් මෙතන පාවිච්චි කරනවා. අපි මේක මිශ්‍රණය හදපු ගමන් මිශ්‍ර කරේ නැත්නම් මේක වීදුරු බෝතලයක් නිසා දැන් අපි බලමු අපි මේ ටික කොහොමද අඩු කරගන්නේ කියලා. මට ඔයගලන්ට කලින් කියන්න මතකුණා ජර්කින් කියන්නේ පිපිඤ්ඤා විශේෂයක්. මේක ඔයගලන්ට සුපර් මාකට් වල තමයි ලංකාවේ හොයාගන්න පුළුවන්. දැන් අපි මේක බෝතලයට අඩු කරමු. දැන් ඔයගලන්ට පේනවා ඇති මම මේ විදිහට මගේ ජර්කින් ටිකයි කැරට් ටිකයි මේ බෝතලයට අඩු කරගත්තා. අපි දැන් මේකට අපි හදාගත්ත මේ මිශ්‍රණය එකතු කරමු. දැන් ඔයගලන්ට පේනවා ඇති මේ තියෙන අපි හදාගත්ත රසවත් පිකල් එක මේ විදිහට ඔයගොල්ලෝ හදලා බලන්නකෝ රස කොහොමද කියලා. මේකේ තව සුවිශේෂී දෙයක් තියෙනවා. අපි සාමාන්‍යයෙන් ලංකාවේ අච්චාරුවක් කනකොට අපි ගොඩක් වෙලාවට ඒක භාවිතා කරන්නේ දිවා ආහාර වේලාවෙදී. නමුත් මේ අච්චාරුව ඔයගලන්ට උදේ ආහාරයටත් රාත්‍රී ආහාරයටත් එකතු කරගැනීමේ හැකියාවක් තියෙනවා. මොකද ඔයගලන්ට පුළුවන් සෑන්ඩ්විච් එකක්, බර්ගර් එකක් වගේ හදනකොට මේකින් ජර්කින් කෑලි දෙකක් කැරට් කෑල්ලක් අරන් හීනියට කපලා ඒවට එකතු කරගන්න. එහෙමත් නැත්නම් මොන හරි සෝස් එකක් හදන වෙලාවටත් ඔයගලන්ට පුළුවන් මේකෙන් කෑලි දෙක තුනක් අරගෙන හීනියට කපලා එකතු කරගන්න. එහෙමත් නැත්නම් ඔයගලන්ට මේ විදිහටත් බත් එක එකතු කරගෙන කන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයගලන්ට පෙන්නන්නම් මම අද මේක වහන්න පාවිච්චි කරනවා පොඩි ලන්ච් ෂීට් එකක්. මම මේක හතරට නවාගෙන මේ බෝතලේ කට උඩට තියලා තමයි මම මේක වහන්නේ. අපිට ඇත්තටම මේක ආහාරයට ගන්න සතියක කාලයක් ගත වෙනවා. අපි සතියක කාලයක් යනකම් මේක මේ විදිහට වහලා තියන්න ඕනේ. මේක ෆ්‍රිජ් එකේ දාන්න අවශ්‍ය නැහැ. ඔයගලන්ට මේක කාමර උෂ්ණත්වයේ තියාගන්න හැකියාව තියෙනවා. ඔයගොල්ලෝ මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඒ වගේම මගේ තවත් අලුත් වීඩියෝ මුලින්ම ඔයගලන්ට දැනගන්න අවශ්‍ය නම් මගේ මේ වීඩියෝ එකට යටින් තියෙන subscribe button එක press කරලා ඊට යටින් තියෙන bell button එකත් press කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් අලුත් කෑමක් එක අපි යලිත් හමු වෙමු. මම මෙලිසා.